Aibong wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ බුරුලක් රහිතව ඔයාලට කියලා දුන්නු බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලා තවමත් ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක මුලින් බලලා ඊට පස්සේ මේ ගවම නිර්මාණය කරගන්න හැටි ඉගෙන ගන්න. ඉතින් ඔයාලා මේ විදිහට සිරස් රේඛාවක් ඇඳගෙන ඊට පස්සේ ඔයාලගේ පතුරම මේ විදිහට තියාගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ ස්වභාවික ඉන දක්වා පමණක් මේ ගවුමේ කඳ කොටස නිර්මාණය කරගන්න. මේ විදිහට මම ඩාට්ස් එක ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට බස් පොයින්ට් එක දක්වාම මේ ඩාට්ස් ඇඳ ගන්න අවශ්‍ය වෙනවයි. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ පප් මුදුන දක්වා උසාරගෙන කෙලින්ම ඩාට් ටික ලකුණු කරගන්නත්. එහෙමත් නැත්නම් මම මේ කියලා දුන්න විදිහට ට්‍රේස් කරගෙන හදා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඉදිරිපස කර ගැඹුර අපි V shape එකට තමයි ගන්න. ඔයාලට අඟල් 7 සිට 8ක් පමණ මේ මෝස්තරේ සඳහා ගන්න පුළුවන්. ඒ වගේම කර පළලින් මං අඟල් භාගයක් වැඩි කරගත්තා. මූලික කර පළලින් අඟල් භාගයක් වැඩි කරගත්තා. ඊට පස්සේ ඔයාලට පේනවා මම උරහිස දෙකට බෙදාගෙන මගේ උරහිස ඩාටේ හදාගන්න මම මේ විදිහට රේඛාවක් ඇඳගත්තා. දැන් මම මේ විදිහට ඉන ඩාටේ කපා ගත්තා. අංශ ඩාටේ දැන් කපා ගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ ආකාරයට මගේ අංශ ඩාටේ වසා ගන්නවා. දැන් ඔයාලට පුළුවන් ඉන ඩාටය මේ විදිහට ඉන ඩාටේ දිගේ උරහිස වෙන් කරගන්න. දැන් අපිට මේ විදිහට පළු දෙකක් තමයි තියෙන්නේ. අපිට මෙතනදී අත් කොටස නිර්මාණය කරගත්තේ නැති නිසා ඔයාලට මේ පතුරන් දෙකම උපයෝග කරගෙන අත නිර්මාණය කරගන්න පුළුවන්. මම කියන්නම් කොහොමද ඒක කරගන්නේ කියලා. මේ විදිහට අත් කොටස් නිර්මාණය කරනකොට මේ පළු දෙක මෙහෙම තියාගෙන ඔයාලට අවශ්‍ය කරන අත දිග තීරණය කරන්න ඕනේ. මම මෙතනදී අඟල් 4ක් පමණ දිගට අරගෙන තියෙනවා. මෙතනදී අපි උරහිස දෙකට බෙදාගත තැන ඉඳලා තමයි මම 4 ලකුණු කරගත්තේ. මොකද ඒ රපල් කොටස එතන ඉඳලානේ සම්බන්ධ වෙන්නේ. එතකොට අපි ඒක පැත්තකින් තියාගත්තා. ඊට පස්සේ මම පිටුපස කොටස තමයි දැන් මේ නිර්මාණය කරන්නේ. පිටුපස කොටස ස්වභාවික ඉන දක්වා උසට මේ විදිහට ට්‍රේස් කරගන්නවා. පිටුපස ඩාටේ අපිට මසා ගන්න පුළුවන්. දැන් අපි පිටුපසත් මේ විදිහට කර පළල අඟල් භාගයකින් වැඩි කරගන්නවා. කර ගැඹුරත් අඟල් භාගයකින් මම ගැඹුරු කරගත්තා. ඊට පස්සේ උරහිස මේ විදිහට දෙකට බෙදාගෙන අඟල් 4ක් දිගට රපල් කොටස මම නිර්මාණය කරගන්නවා. දැන් මේ විදිහට පිටුපස සඳහා අවශ්‍ය කරන රපල් කොටස නිර්මාණය කරන්න අවශ්‍ය මේ අත් කොටස මම ට්‍රේස් කරගෙන වට ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ ඉදිරිපසයි පිටුපසයි ඒ අත් කොටස් දෙක එකතු කරලා එක පළුවකට අපි හදාගෙන ඒක අපි නැවත තීරු වලට වෙන් කර ගන්නවා. ඒක වෙන් වෙන්නම තීරු වලට වෙන් කරගන්නේ නැහැ. අපි මේ විදියට පහළ අත වාටියේ ඉඳලා අත් කට දක්වා වෙන් නොවන සේරිය ඇඳගෙන තමයි අපි මේක රපල් කොටස හදාගන්නේ. මෙන්න මේ විදිහට ඉරිය ඇඳ ගන්නවා. මේක කපා ගන්නකොට මේ පහළ වාටියේ ඉඳලා අත් කට පැත්තට කපා ගන්න ඕනේ වෙන් නොවනසේ. ඔයාලට කැමති නම් නම්බර වලින් මේක මාක් කරගන්න පුළුවන්.
දැන් ඔයාලට එකවරම රෙද්ද කොටස අරගෙන ඔයාලට ඇඳුමට මහන්න පාවිච්චි කරන රෙදි කොටස මතම මේ පතුරම තියාගෙන ඈත් කරලා අලව ගනිමින් ඔයාලට වටේට මෙහෙම වාසි තියලා මේ වගේ කොටස් දෙකක් කපා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම වට කපා ගන්න මම මෙහෙම වාසි තියලා නැහැ. හැබැයි ඔයාලා අමතක කරන්න එපා. වටේම අඟල් භාගේ මේ ඇතුළටත් එක්කම මෙහෙම වාසි තියා ගන්න ඕනේ. ඉතින් මේකෙන් දෙකක් අපිට අවශ්‍ය වෙනවා අපේ අත් දෙකේම රපල් සඳහා. ඉතින් ඔයාලා මේ විදිහට ඉස්සෙල්ලා උරහිස් පහලා තමයි මේ කොටස් අල්ල ගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඉස්සෙල්ලා කට් මාක් දා ගන්න. හරි මැදින් දැන් පිටුපස පළුවත් මම මේ විදිහට හදාගත්ත අංශයෙන් අඟල් භාගයක් හැඩ කරගත්තා. පිටුපස ඩාට් එක මම මේ විදිහට මහ ගන්න නැතුව අලව ගණ්ඩයි යන්නේ. ඉතින් ඔයාලට මහ ගණ්ඩත් පුළුවන්. එහෙමත් නැත්නම් මම මේ කියලා දීපු විදිහට ඕපන් කරලා අලව ගන්නත් පුළුවන්. ඔයාලට ලේසි දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පළු දෙක ඔයාලා මහ ගන්න ඕනේ. ඒ වගේම කරට පේසින් හදා ගන්න ඕනේ. ඉතින් අමාරු නැහැ. මගේ channel එකේ දාලා තියෙනවා කරවල වලට පේසින් හදා ගන්න විදිහ. ඉතින් මේ විදිහට පළු ටික හදාගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ ආකාරයට රපල් කොටස තියාගන්න. මතක තියාගන්න මුලින් ඔයාලා වාටි මහලා තමයි මේ විදිහට මහ ගන්න ඕනේ. ඊට පස්සේ අනිත් පළුවත් තියලා මෙහෙම වාසි අඟල් භාගයට හිටින්නට මේක මූට්ටු කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා හරිම ලස්සනට අපි මේක නිර්මාණය කෙරුවා. ඉතින් අපි දැන් නිර්මාණය කරන්න යන්නේ අපිට අවශ්‍ය කරන සාය කොටස. ඉතින් මෙතනදී මේ ගවුම සඳහා එනට බෙල්ට් එකක් ගිහින් තියෙනවා. ඉතින් මේ බෙල්ට් එක ඔයාලට ඉතාම පහසු නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම පහළ වාටියට ප්‍රිල් එකක් ගිහින් තියෙනවා. ඉතින් ඔයාලා මුලින්ම මේ විදිහට බේසික් ලුක් එක උපයෝග කරගෙන ඉන මාක් කරගන්නවා. ඊට පස්සේ ඉන ඩාට් එකත් පාවිච්චි කරලා අපි මේ විදිහට ට්‍රේස් කරගන්නවා. ඊට පස්සේ අපි මේ ඩාට් එක කපලා ඉවත් කරලා මේක අලව ගත්තහම අපිට A-line හැඩයක් ලැබෙනවා. ඒ A-line හැඩය තමයි අපි ගවුමේ මේ සාය හැඩේ විතර පාවිච්චි කරන්නේ. එතකොට මෙතන පහළ ඔයාලට ප්‍රිල් එක සඳහා අපි හිතමුකෝ ඔයාලට ගවුමට අවශ්‍ය වෙනවා අඟල් 20ක් කියලා. ඒ 20න් ඔයාලා අඟල් 3මාරක් පමණ අයින් කර ගන්න ඕන රපල් එක සඳහා මේ ප්‍රිල් එක සඳහා. ඉතින් මෙතනදී සාමාන්‍ය ප්‍රිල් එකක් තමයි හදාගෙන තියෙන්නේ. ඔයාලගේ සාය නිර්මාණය කරලා ඒ වට මැනලා ඒ වට ඔයාලට දෙකෙන් හරි එකහමාරෙන් හරි වැඩි කරලා රැලි කොටස හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අංශ මහලා ඔයාලට මේ ෆ්‍රිල් එක ගවම වටේම අල්ල ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී කරන්නේ මේ ඩාට් එක කපලා ඉවත් කරගත්ත. දැන් මේ ලයින් හැඩය අමතපත් වෙලා තියෙනවා. අපි දැන් මේක වට කපා ගන්නවා. ඉතින් පිටිපස්ස කොටස ඔයාලට පහසුවෙන්ම නිර්මාණය කරගන්න පුළුවන්. සිපර් එකක් දාගන්න පුළුවන්.
ඊට පස්සේ මේ විදිහට මේ ඉදිරිපසම උපයෝග කරගෙන පිටුපස කොටස නිර්මාණය කරගන්න පුළුවන්. පිටුපස සඳහා ඔයාලා සිපර් එකක් දානවා නම් අනිවාර්යයෙන්ම අඟල් 1 සිට 1.5ක් මෙහුම්වක් සඳහා තියාගන්න ඕනේ. ඉතින් මේ විදිහට පිටුපස කොටස ලස්සන නිර්මාණය වෙනවා. මේ සිපර් එක සඳහා පිටුපසට ඔයාලට මේ සෙන්ටර් බෑක් එකට අනිවාර්යයෙන්ම මෙහුම් වාසි තියාගන්න. මම මෙතනදී කඳ කොටසට මෙහුම් වාසි තියාගෙන නැහැ මේ සිපර් එක සඳහා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මේ පතුරුමේ හැම කොටසක් සඳහාම මෙහුම් වාසි තබා ගනිමින් රෙද්ද මත තියලා කපා ගන්නකොට මේක කපා ගත යුතුයි. ඉතින් ඉනට බෙල්ට් එක ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා. යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ලයික් එකක් දාන්න. ඔයාලගේ යෝජනා චෝදනා කමෙන්ට් බොක්ස් එකේ දාන්න පුළුවන්. ඒ වගේම තවමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. So thank you very much watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.